අද සාකච්ඡා කරන්න තියෙන්නේ database management system subject එක දාලා question set එකේ 28 වෙනි question එකයි. අපි අපේ software එකට ගිහිල්ලා question එකේ queries එන විදිය බලමු. මම අපේ HDSQL software එක open කරගෙන තියෙන්නේ. මේකේ පළවෙනි question එක විදිහට තියෙන්නේ 11B කියන class එකේ term සියල්ලගෙම සිංහල සබ්ජෙක්ට් එකේ highest marks එක මොකක්ද කියලා. ඒකට අදාළ query එක වෙන්නේ මේක. මේකෙදි මම යොදාගෙන තියෙන්නේ max කියන function එක. max කියන function එකෙන් අපිට වැඩිම අගය ලබා දීමක් සිදු කරනවා. මේකෙදි අපි student mark record table එකත් එක්ක student class subject කියන table තුන join කරගෙන තියෙනවා. ඒ වගේම මේක අපි condition එක විදිහට යොදාගෙන තියෙනවා සිංහල language and literature කියන එක. සහ class name කියද්දී 11B කියන එක. මේක run කරපුවම අපිට max mark එක විදිහට 99 කියන අගය ලබා දෙනවා. මේක දෙවෙනි section එකේ කියලා තියෙන්නේ සචින්ද වික්‍රම කියන student ගේ first term එකේ එයා අරන් තියෙන උපරිම අපුණ මොකක්ද සබ්ජෙක්ට් ඔක්කොගෙම ඒකට අදාළ query එක තමයි මේ මම ලියාගෙන තියෙන්නේ. අපි මේකෙදි max කියන function එක තමයි යොදාගෙන තියෙන්නේ. ඊට අමතරව අපි මේකට තව subject student සහ exam term කියන table ටික join කරගෙන තියෙනවා. ඒ වගේම මේ condition විදිහට first name එක සචිත්‍ර කියන එක, last name එක වික්‍රමසිංහ කියන එක, term name කියන first term කියන එකත් ලබා දීලා තියෙනවා. මේකෙදි සජිත් වික්‍රමසිංහ කියන ස්ටුඩන්ට් ලබාගත්ත highest marks ටික ඔක්කොම ලබා දෙනවා. අපිට තුන්වෙනි section එකේ කියලා තියෙනවා first term එකේ mathematics subject එකේ 70වත් 90වත් අතර ලකුණු ලබාගත් ස්ටුඩන්ට් ගේ marks සහ names ලබා ගන්න කියලා. ඒකට දාලා query එක තමයි මම ලියාගෙන තියෙන්නේ. මෙතන අපේ condition විදිහට marks එක ලබා දෙද්දී between කියන word එක යොදාගෙන 70වත් 90වත් අතර කියන එක ලබා දීලා තියෙනවා. මේක හතරවෙනි section එකේ කියන්නේ first term එකේ අමන්ත මොසස් mathematics සහ science subject එකට ලබාගත් උපරිම ලකුණු ලබා දෙන්න කියලා. අපි ඒකට අදාළ query කරන විදිය බලමු. මේක තමයි ඒකට අදාළ query එක වෙන්නේ. ඔක run කරපුවම මේ විදිහට අපිට output එක ලබා දෙනවා. section එකේදී අහලා තියෙන්නේ second term එකේ මාධව වනසේකර කියන ස්ටුඩන්ට් subject ඔක්කොම අරන් තියෙන වැඩිම ලකුණ මොකක්ද කියලා. මේකේදී function එක විදිහට max කියන function එක තමයි යොදාගන්නේ. මේකෙදි අපිට max mark එක විදිහට 85 කියන mark එක ලබා දෙනවා.
ඔය විදිහට අපේ කෙක්ෂන් සෙට් 28 අවසන් වෙනවා.